දවස්වල කොවිඩ් ප්‍රශ්න නිසා රැකියාවල් අහිමි වෙලා ඉන්න තරුණයන් ඒ වගේම කෘෂිකර්මාන්තයේ යෙදිලා කෘෂිකර්මාන්තයේ විවිධ ගැටලු නිසා කෘෂිකර්මාන්තය අතාරින්න හිතාගෙන ඉන්න තරුණයන් ඒ වගේම දැන් අපිට අර හැමදේම වෙන්නේ හොඳයි කියන තැන ඉඳගෙන අපි සාමරික උත්සව කරන්න වෙන තත්ත්වයක් තියෙන මොකද අපිට ඕර තරුණ පරපුර මේ ගොවිතැන කියන එකෙන් ඈත් වෙලා ඉන්න කාලෙක අපිට හම්බෙනවා සීගිරියේ ඉන්දික රොෂාන් ඒ මල්ලි මේ ඊටමත් තරුණ පුද්ගලයෙක් හැටියට මේ ආයතනයට සම්බන්ධ වෙලා මේ ලෙස්ලිස් ඇග්‍රෝ ආයතනයට සම්බන්ධ වෙලා මුලින්ම ඉගෙන ගන්නවා vermicompost එහෙම නැත්නම් ගැඩවිල් පණු පෝර නිෂ්පාදනය ගැන මෙතනින් ඉගෙන ගන්නවා. ඒ ඉගෙනගෙන අද වෙනකොට මේ මාස කිහිපයක් ගත වෙලා ගිහිල්ලා අද වෙනකොට තමන්ම පෝර නිෂ්පාදනය කරලා ඒ පෝර එක අපිට අපේ තියෙන අපේ ආයතනයේ බයිබැක් සිස්ටම් එක එහෙම නැත්නම් නිෂ්පාදන ආපහු මිලදී ගැනීම මේ ක්‍රමවේදයක් තියෙනවා. ඉතින් ඒ ක්‍රමවේදය යටතේ අද වෙනකොට අපේ ආයතනයේට පෝර සපේන සැපයුම්කරුවෙක් හැටියටපත් වෙන්න තරම් මේ ඉන්දික මල්ලි මේ දියුණු වෙලා තියෙනවා. ඉතින් අපිට ආයතනයක් හැටියට අපිට ගොඩක් සන්තෝෂයි මේ වගේ තරුණ පුද්ගලයෙක් මේ රටේ අවශ්‍යතාවය ගැන තීරුම් අරගෙන මේ රටේ දැනට තියෙන අවශ්‍යතාවයත් එක්ක යම්කිසි කැපකිරීමක් කරලා මොකද මම මුලින්ම මේ ඉන්දික මල්ලිට කියපු දේ තමයි vermicompost නිෂ්පාදනය කියන එක සරල දෙයක්. හැබැයි ඒක කරන්න ලොකු ඉවසීමක් තියෙන්න ඕන. ඉතින් ඒ ඉවසීම අඩුම පිරිසක් තමයි මේ අපේ රටේ ඉන්න තරුණ පිරිස. ඉතින් තරුණයෙක් ඇටියට ඒ ඉවසීම ඒ කැපවීම කරලා අද වෙනකොට පෝර නිෂ්පාදකයෙක් හැටියට අපිත් එක්ක මේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙච්ච පුද්ගලයෙක් හැටියට මේ ඉන්දික මල්ලිව හඳුනන්න පුළුවන්. ඉතින් අද අපි මේ වීඩියෝ එක කරන්නේ ඒ ඉන්දික මල්ලිගේ මොකද්ද ඒ තිබුණු අත්දැකීම මොකද්ද එයාට මේ වගේ දෙයකට යොමු වෙන්න හේතුව කියලා ඔබ සියලු දෙනාට ප්‍රයෝජනයක් වෙයි කියලා තමයි අපි මේ වීඩියෝ එක කරන්න අදහස් කෙරුවේ. මට මුලින්ම කියන්න මල්ලි ඇයිවා මේ වගේ මේ කෘෂිකාර්මික පැත්තට එහෙම නැත්නම් මේ පෝර නිෂ්පාදනයේ පැත්තට ඔයාලට මොකද්ද ඇති වුණු අදහස් මුලින්ම මේ වගේ ශේෂ්ත්‍රයකට එන්නේ? මම කලින්ම කරේ වෙන ව්‍යාපාරයක්. ඊට පස්සේ කොවිඩ් පටන් ගන්නවා 2020 අන්තිම හරිය වගේ. ඊට පස්සේ මට මං කරපු ව්‍යාපාරයට කොවිඩ් ඩිරෙක්ට්ම බලපානවා. ඊට පස්සේ මට මම කොහොමත් මේ ගොවිතැන පැත්තට ආසයි. නමුත් අර සමාජයේ ගොවිතැන් කරලා අර මිනිස්සුෙකුට මේ මොකක්ද ඒකට කියන්නේ මේ දියුණු වෙන්න බෑ කියන මතේ නිසා මම පොඩ්ඩක් ඒකට අදිමදි කරලා වෙන දේවල් පස්සේ දුව තමයි හිටියේ. කියන්නේ අපි ඇවිල්ලා මේ කියන්නේ අපේ පෞල් පසුබිමත් කෘෂිකාර්මික පසුබිමත් තමයි තිබුණේ. ඊට පස්සේ කොවිඩ් නිසා මගේ ඉඩමක් තිබුණා සීගිරිය. ඇවිල්ලා මම සීගිරියට ඇවිල්ලා ඉතින් සාම්ප්‍රදායික විදියට ගොවිතැන් ගන්න පටන් ගන්නවා. පටන් ගන්නකොට මට ඕන වෙනවා මේ මොනවාරි ෆර්ටිලයිසර් එකක් හදන්න මොනවාරි පොහොරක් කාබනික පොහොරක් මොනවාරි හදන්න ඕන වෙනකොට ඉතින් මම පොඩ්ඩක් හැම වෙලේම වෙනස් දෙයක් කරන්න පොඩ්ඩක් හැම වෙලේම උත්සාහ කරනවා. ඒකත් එක්ක මම හෙව්වා සාමාන්‍ය කොම්පෝස්ට් එකකට එහා ගියපු මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් ඊට පස්සේ මම එහෙම හොයන ගමන් මට vermicompost හම්බෙනකොට මම කියන්නේ YouTube එකෙන් තමයි මුලින්ම හොයාගන්නේ. හැබැයි මම ඉස්සරෝම බලන්න මට කියන්නේ vermicompost කියලා මට ඉස්සරෝම වීඩියෝස් හම්බෙන්නේ පිටරට කරන ඒවා තමයි හම්බෙන්නේ. ඊට පස්සේ මම ඉතින් හරි කලකිරීමෙන් හොයනවා ලංකාවේ වීඩියෝ එකක් මේක ගැන තියෙන විස්තරයක් ගන්න. ඉතින් ඊට වාසනාවකට වගේ අයියා කරපු වීඩියෝ එකක් හම්බෙනවා මේ කියන්නේ මීට ගොඩක් කියන්නේ මේ ගිය අවුරුද්දේ වගේ මුල් කාලේ තමයි හම්බෙන්නේ. ඉතින් මම ඊට පස්සේ ඒකත් එක්ක ඒකට යොමු වෙනවා. මම මේක ඔයලා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට ඉස්සරෝම කතා කරනවා. කතා කළා මම ඉස්සරෝම මාකන්දුරට යනවා කිහිල්ලා මම පුංචි ප්‍රමාණයක් හම්බ වෙනවා අවරන්සි. ඒනකට මම එයාලා අරන් ගිහිල්ලා හදන්න යනකොට මට ප්‍රායෝගික ගැටලු එනවා ගොඩක්. ඒ එන වෙලාවට මේ ගොඩක් මේ උත්තර නැහැ. ඊට පස්සේ සමාන කාලවට අහනකොට මට ඒ කියන්නේ මගේ අඩුපාඩුවක්ද මම කතා කරපු තැන් මොකක් හරි වැරද්දද මම දන්නේ මට හරි උත්තර හම්බෙන්නේ නැහැ කොයින්වත්. මගේ පළවෙනි සත්තු ටික මැරෙනවා. මැරුණාට පස්සේ මම ආපහු මාකන්දුරට එනවා. දැන් මම මේකට මාර ආසාවක් ඉදලා තියෙනවා. මොකද අයියාගේ වීඩියෝ එකක් සාමම අර කියන්නේ පිටරට මේක කරන විදිය ගැන ගොඩක් වෙනසා මේක ඉතින් අර මේ සාමාන්‍ය දේනකට වඩා ගොඩක් වෙනස් දෙයක් සහ හරි සරල දෙයක් නිසා මම ගොඩක් ආසයි තියෙනවා. ඊට පස්සේ මම ඊළඟට පණුව ආපහු මාකන්දුරෙන් ගියා. ගියනකොට ඊළඟ පාර යනකොටත් ආපහු එක සත්තු ඇදෙනවා. පණුව කියපු විදියට බෝ වෙන්නේ ආපහු ප්‍රශ්න. ඉතින් ඒ වෙලාවේ මම ආපහු මට අයියාගේ වීඩියෝ එකෙන් බලලා තිබුණේ මම YouTube එකෙන් කොහොම හරි අයියාව කන්ටැක්ට් කරගෙන ෆෝන් නම්බර් කිල්ල ගන්න. ඉතින් ඊට පස්සේ මම
තමයි අයියට කෝල් කරන්නේ. කෝල් කරලා කොහොම හරි බොහොම අමාරුවෙන් දවසක් වෙන් කරගන්න. ඉතින් ඔයා කාර්යබහුල කෙනෙක්. ඉතින් මට දීලා මම දන්නවා සම්පූර්ණ දවසක් මට දුන්නා. ඉතින් මම ආවට පස්සේ දැන් මම පටන්ගෙන තිබුණාට මට ඒ ගැන කිසිම අදහසක් තිබුණේ නැහැ. මේක මොකද්ද මේකේ එන්ඩ් එක මොකද්ද මොන වගේ තත්යකටද මේක යන්න පුළුවන් කියන එක මම කිසිම අදහසක් තිබ්බේ නැහැ. ඊට පස්සේ මම කෝල් කරලා ඇවිල්ලා අයියාගේ මේ තියෙන යුනිට් එක මම බැලුවට පස්සේ තමයි මට මේකේ හරි ෆීලිං එක හරි මොටිවේෂන් එක හම්බෙන්නේ. ඉතින් මම ඒ යන්නේ මම ඊටත් වඩා තව මොටිවේට් වෙලා මේ වැඩේට. ඊට මම ගිහිල්ලා මම දන්නවා වාට කරදරයක් එක්ක සමහර කියලා හැම වෙලේම කෝල් ගන්නවා. කෝල් අරගෙන කොහොම හරි අහලා හැමදාම දවස පතා වෙනස් වෙන දේවල් අහලා මම සාමාන්‍ය ඉස්සරම අයිය මට පණුව ඒ වෙලාවේ මේ කියන්නේ මට පණුව දෙනවා 70ක් අයියා දෙනවා. මම අර පණුවත් එක්කම ගිහිල්ලා යාලා දාලා හදලා කොහොම හරි මාස 3කින් මම ටැංකිය හැදුවා. ටැංකිය හදලා මැයි මාසේ 25 වෙනිදා තමයි පළවෙනි ටැංකියට මම පණුව දාන්නේ. අයියට කතා කරලා අපි ෆ්‍රී කොම්පෝස්ට් එක දාලා තියලා මාස 2ක් විතර තියලා තමයි මම පණුව දැම්මේ. ඊට පස්සේ ආපහු උඩට ලේයර් හදලා ඉතින් මම හැමදාම අහලා ඊට පස්සෙත් මම ඊට පස්සෙත් කීප වතාවක් මෙහෙට ඇවිල්ලා තියෙනවා සමහර දේවල් බලාගෙන යන්න. ඊට පස්සේ හදලා කොහොම හරි අපි මාස 3ක් යනකොට පළවෙනි ප්‍රොඩක්ෂන් එක මම අගෝස්තු 25 ඉඳන් මම පොකර එකතු ගන්න පටන් ගත්තා. අද මට ඒ කියන්නේ ජීවිතේ කියා ගන්න බෑ. මම දන්නේ ලොකු පිම්මක් පැන්නා වගේ නිකන් කියන්න බැරි හැඟීමක්. අද මගේ පළවෙනි ප්‍රොඩක්ට් එක මෙහෙට ගේන්න පුළුවන් වුණා. ඉතින් ඒකම මම කියන්න ඕනේ ජීවිතේ ගොඩක් දේවල් ඉගෙන ගත්තා. එකක් ඔයා සහ vermicompost වල එන එක්ස්පීරියන්ස් එක මේ දැන් අපි අතන ඉස්සලා අයියගේ වගේම මේ තරුණයෙක් ගමන් පොඩ හරි කලබලකාරී මොන හරි දෙයක් කරපම් ටක් ගාලා එකේ බෑ මම අද රිපීට් එක හම්බෙන්න ඕනේ. ඔය ප්‍රශ්නත් එක්ක බලනකොට මේ වර්ම්ස්ලත් එක්ක ජීවත් වෙනකොට ඒක හරියටම අපිට පාඩම් ටික කියලා දෙනවා. ඉතින් මම දන්නේ බීජ න්‍යායක් මේකේ තියෙන්නේ. ඒ කියන්නේ බලෙන් අපිට මොකුත් හදන්න බෑ. අපි ඒකට අවශ්‍ය පරිසර තත්ත්වයන් හදලා දීලා ඉතින් ඉවසීමයි හෙමියන් කියන එක ඉතින් ඔයාගෙන් මට හම්බෙච්ච ලොකුම ඕදන මම මේක මීට කලිනුත් කීප දෙනෙක්ම කියලා තියෙනවා. ඉතින් ඉවසීමයි හෙමියන් කියන ගමනත් එක්ක මම ඉතින් vermicompost වලට අමතරව දැන් මමත් මේකේ සමහරක් වෙලාවට අයියත් එක්ක කතා කරනවා සතුටින් වෙනස් දේවල් හොයාගෙන තියෙනවා. සහ මේකේ තව අපිට හොයාගන්න තව ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම මමත් කියන්නේ මගේ vermicompost unit එක වෙනම යනවා. ෆාම් එකක් මම වෙනම ෆෝම් කරනවා. මේ ස්වයංපෝෂිත ආර්ථික ක්‍රමයේ පදනම් කරගෙන කොහොමද අපි කෘෂිකර්මාන්තය යොමු වෙන්නේ කියන එක. ඒ කාරණාත් එක්ක මේ හරිම සතුටින් හරිම නිදාසෙන් හරිම ආසාවෙන් ඉතින් වැඩේ කරගෙන යනවා. මේ ලොකු ගමනක් යන්න බලාපොරොත්තුවක් තියෙනවා මේකේ. ඉතින් මොනවාද මට ඊළඟ තියෙන අචීව්මන්ට් එක තමයි මොකද ඔයා ලංකාවේ මේ පොහොර විකුණන්න හදන පළවෙනි කෙනා. මම දැන් මාකට් එකේ vermicompost මිලදී ගන්න කවුරුද නැති. මම ඒකේ දෙවෙනියා වගේ හැඟීමක් ඉතින් මට තියෙනවා. ඒකත් එක්ක ලොකු සතුටක් තියෙනවා. ඉතින් ඒක මම දන්නේ මට ලොකු හින ගොඩක් මේකේ තියෙනවා. ඉතින් මම අයියා කිව්වා වගේම කියනවා මේ දැන් මේ තියෙන තත්ත්වෙත් එක්ක අපි සමහරක් වෙලාවට මම හැම වෙලෙම කියන දේ අපි ජාතිකත්වයේ හරි මේ ආර්ථිකයේ හරි රටේ තියෙන ප්‍රශ්න ගැන කතා කරගෙන ඉතින් මම හිතනවා මේ සමහරක් තරුණයන්ට මේ වෙලාවේ ගොඩක් හැකියාව නැති වෙලා ඉන්නවා. ව්‍යාපාර කඩා වැටලා තියෙනවා. ඉතින් හොඳ එන්න පුළුවන් හොඳ ශේෂ්ත්‍රයක් මටත් කියන්න තියෙන්නේ ආරාධනා කරනවා සහ අර ඉවසීම අර මොකද හිමි යනවා කියන හොඳ දේවල් පුරුදු කරගන්නත් පුළුවන් දෙයක් කියලා ඉතින් මේක හඳුනන්න පුළුවන්. ඇත්තටම කියනවා එක අතකින් බලපුවම මේ vermicompost නිෂ්පාදනය කියන්නේ භාවනාවක් වගේ. ඉතින් අර තරුණ මනසත් එක්ක ඒ කැළඹුණු මනසත් එක්ක මේ ඉන්දිකමල්ලි කියනවා වගේ අමාරුයි සමහර වෙලාවට ඒකට අනුගත වෙන්න. මොකද අපිට ඕන කරන මේ සබහා ධර්මයේ සමහර දේවල් සිද්ධ වෙන්නේ සබහා ධර්මයට අවශ්‍ය විදියට. අපිට ඕන විදියට අපිට සමහර දේවල් වෙනස් කරන්න බෑ. අපි දන්නවා අපේ ඇඟේ තුවාලයක් වුණත් ඒක හොඳ වෙන්න ගත වෙන කාලය අපිට නවත්තන්න බෑ. අපි අතප්පයක් කැඩුන බිඳුන වුණත් ඒක සුව වෙන්න යන කාලේ අපිට ඒ කාලේ ඉවසාගෙන දරාගෙන ඉන්න ඕන. ඉතින් ඒ ඉවසීම පුරුදු කරගත්තොත් අපිට පුළුවන් තරුණයෙක් හැටියට උනත් මේ ව්‍යාපාරයක් හැටියට මේ ගොඩනගා ගන්න. මම හිතන්නේ දැන් වෙනකොට මේ ඉන්දිකමල්ලි Tamanට ආර්ථික ශක්තියක් ලැබෙන මට්ටමකටම මේ ව්‍යාපාරේ මේ මාස කිහිපයකදී මම හිතන්නේ ගොඩක් ලොකු කාලයක් නෙමෙයි සාමාන්‍ය කාලයකදී ගොඩනගාගෙන තියෙනවා. ඉතින් ඒක හැමෝටම ආදර්ශයක් වෙයි. ඒ වගේම Leslies Agro ආයතනයක් හැටියට අපි මේ පුළුවන් තරම් උත්සාහ කරන්න මේ වගේ ඉන්න තරුණ පරපුර. මොකද අදහසක් තියෙනවා මේ කාබනික ගොවිතැන කරන්න බෑ කියලා. නමුත් ඒ කාබනික ගොවිතැන හරි පෝරක් එක්ක අපිට තියෙන ප්‍රශ්නේ තියෙන අපි හිතන්නේ කාබනික පෝර කියලා හැම එකක්ම හොඳ පෝරක් කියලා. නමුත් එහෙම නෙමෙයි. මම මීට කලින් වීඩියෝ එකක් කියලා තියෙනවා මේ කාබනික පෝර කියන එක vermicompost එක එහෙම නැත්නම් ගැඩවිල් පෝර කියන එක තමයි අපිට මේ ශාකයකට එහෙම නැත්නම් අපි වවන භෝගයකට ඊටමත් ළඟ පෝර එක. ඒ කියන්නේ ඊටමත් ඉක්මනින් පහසුවෙන් උරා ගන්න පුළුවන් පෝෂණ ගුණයෙන් වැඩි පෝර එක තමයි මේ vermicompost එක. නැත්නම් ගැඩවිල් පෝර එක.
ඉතින් ඒ වගේ පොහොරක් එක්ක ඒක නිෂ්පාදනය කරගෙන ඒ වගේ පොහොරත් එක්ක කාබනික වගාවට යොමු වුණොත් එහෙම ඒක සාර්ථක කරගන්න පුළුවන්. ඒකට ජීවමාන ආදර්ශයක් හැටියට තමයි මම අද මේ ඉන්දික මල්ලිය මෙතන සම්බන්ධ කරගත්තේ. අද මේ මල්ලි ඉස්සෙල්ලාම තමන්ගේ නිෂ්පාදනය ගෙනල්ලා අපිට අපේ ආයතනයට විකුණනවා. ආයතනයක් හැටියට තාමත් මටත් සතුටු දවසක්. මොකද අපේ ආයතනයේ බිහි කරපු පළවෙනි ඒ වගේ පුද්ගලයා. ඒ කියන්නේ මොකද අපි ආයතනයේ දිගින් දිගටම පුහුණු වැඩසටහන් කරලා අපි ගොඩක් අයව දැන් ඒ නිෂ්පාදනයට යොමු කරලා තියෙනවා. ඒ අතරින් පළවෙනි පුද්ගලයා හැටියට අපේ ආයතනයට ඇවිල්ලා මේ නිෂ්පාදනය අපේ ආයතනයටම ගෙනත් දෙන්න හම්බෙච්ච එක ආයතනයක් හැටියට ආයතන ප්‍රධානියෙක් හැටියට මටත් ඉතාමත් සතුටුදායක මොහොතක් මේ වෙලාව. ඉතින් අපි ලෙස්ලිස් ඇග්‍රෝ ආයතනයෙන් මේ මල්ලිට සුබවතනවා. යාට හොඳ අනාගතයක් මේකත් එක්ක යන්න කියලා. මොකද එයත් දැන් ගොඩක් දේවල් මේක හරහා තමන් කරන පරීක්ෂණ කරගෙන යනවා. එක එක නිෂ්පාදන කරගෙන යනවා. ඉතින් ඒවට අපි ආයතනයක් හැටියට සුබවතනවා. ඒ වගේම ආරාධනා කරනවා හැම කෙනෙකුටම තරුණ පරපුරට විශේෂයෙන්ම මේ වගේ දෙයකට සම්බන්ධ වෙලා රටටත් අපි දෙයක් කරමු. මේ ඔයගොල්ලන්ටත් පුළුවන් මේකෙන් තමන්ගේ ආර්ථිකයට යම්කිසි දෙයක් කරගන්න. ලෙස්ලිස් ඇග්‍රෝ ආයතනයේ හැටියට හැම වෙලාවකම කියන්නේ අපිට බෑ මුළු ලංකාවට අවශ්‍ය කරන පෝර ප්‍රමාණය හදන්න. අපිට එහෙම අවශ්‍යතාවයකුත් නැහැ. හැබැයි අපි හැම වෙලේම උත්සාහ කරන්නේ ලංකාවේ හැමතැනකම මේ ප්‍රමිතියක් ඇතුව කාබනික පෝර නිෂ්පාදනය කරන විශේෂයෙන්ම vermicompost නිෂ්පාදනය කරන නිෂ්පාදකයෝ හදන්න. ඉතින් අද අපේ ආයතනයේ විශේෂ දවසක්. මොකද ලංකා බයොටික්ස් ෆාම් ආයතනය මේ ආයතනයට ඇවිල්ලා ඒ පුහුණුව ලබාගෙන දැනට මාස 9කට විතර කලින් ඇවිල්ලා පුහුණුව ලබාගෙන පළවෙනි පෝරතකුයි අද අපිට ගෙනලා බාර දුන්න තත්ත්ව පරීක්ෂාව සහ අනිකුත් ශේෂ පරීක්ෂාව සඳහා. ඉතින් අපි ඉතාමත් සන්තෝෂ වෙනවා අපේ ආයතනයේ බලාපොරොත්තු. ඒ කියන්නේ මේ ලංකාවේ හැමතැනකම පෝර නිෂ්පාදනය කරනවා කියන එක කරන්න තවත් ආයතනයක් අපිත් සමග එක්කව වෙනවා. ඉතින් අපි දිගටම මේ ආයතනයත් එක්ක එකතු වෙලා ඒ අවශ්‍ය කරන තාක්ෂණ උපදෙස් අපේලා මේ ප්‍රමිතිය vermicompost වල ප්‍රමිතිය ඒ විදිහටම පවත්වාගෙන යන තවත් පෝර නිෂ්පාදන ආයතනයක් ලංකාවට බිහි කරන්න. ඉතින් මම කැමතියි මෙතුමාගෙන් දැනගන්න මේ ඔබතුමන්ට මොකද්ද මේ ආයතනය හරහා ලැබුණු විශේෂම දේ මොකද්ද මේ තත්ත්වයට එන්න ඒ අවශ්‍ය පුහුණුව ඒ වගේ තත්ත්ව පරීක්ෂා කිරීම ඒ වගේ තත්ත්ව පාලනය කිරීම කරද්දී අපෙන් ලැබුණු දායකත්වය මොකද්ද? බොහොම ස්තුතියි ලෙස්ලි මහත්මයා. අපි මුලින්ම කියන්න ඕනේ අපි ලංකා බයොටික්ස් ප්‍රයිවට් ලිමිටඩ් ෆාම්ස් ප්‍රයිවට් ලිමිටඩ්. මේකේ අපි ලෙස්ලි මහත්මයාගේ මුලින්ම අපි වීඩියෝස් නරඹුවා. ඒ කියන්නේ අපි කණ්ඩායමක් වශයෙන් එකතු වෙලා මේක මෙහෙම ව්‍යාපෘතියක් කරන්න ඕනේ කියන එක. මොකද රටේ පොහොර අවශ්‍යතාවයක් අපිට තේරුණා හොඳට මේ කාබනික පොහොර වලට තියෙන නැඹුරුව. මොකද ලෙස්ලි මහත්මයා ඒ කරලා තිබ්බ මේ එකත් එක්ක ඒකත් එක්ක අපි තීරණය කරා මේ වගේ දෙයකට අත ගහන්න ඕනේ කියලා. ඒකේ අපි මුලින්ම මෙතුමාගේ වීඩියෝස් YouTube channel එක නරඹලා ඒකෙන් යම්කිසි අධ්‍යාපනයක් ප්‍රථම අධ්‍යාපනය ලබා ගත්තා. ඒකත් එක්ක අපි ඊළඟට තීරණය කරා මෙතුමාගේ පාඨමාලාවට සහභාගී වෙන්න ඕනේ කියලා. මීට මාස 9කට ඉස්සෙල්ලා මෙතුමාගේ පාඨමාලාවට අපි සහභාගී වෙලා ඒකෙදී අපිට ප්‍රායෝගික දැනුම සහ පොතපතේ දැනුම හැමදේම කියන්නේ කරන විදිහම කරලා පෙන්නවා. මේ වෝමික්ස්ලා ඩෙවලොප් කරගන්නේ කොහොමද? ඒගොල්ලන් රැකගන්නේ කොහොමද? ඒකත් එක්ක පරිසරයත් එක්ක එකතු වෙලා මේ ගමන ඉස්සරහට යන්නේ කොහොමද කියන එක. ඒකත් එක්ක අපි අපේම දේ පටන් ගත්තා අපේ ව්‍යාපාර ආයතනයේ. අද අපිට ගොඩක් සතුටු දවසක්. මොකද අපේ පළවෙනි අස්වැන්න අද අපි මේව කරගෙන මෙතුමාට බාර දෙන්න පැමිණියා. මෙතුමා සාදරයෙන් අපිව පිළිගත්තා. සහ මෙතුමාගේ පටන් ගන්නකොට කිව්වා වගේ මෙතුමා හැමතිස්සෙම අපිව මේ දිරිමත් කරන්නේ අපේම ව්‍යාපාරයක් වශයෙන් මේක ඉස්සරහට ගෙනියලා රටේ හැමතැනම මේක ප්‍රචලිත කරන්න කියලා. ඒක අපි අගය කරනවා. මොකද සාමාන්‍යයෙන් පුද්ගලයෙක් බලන්නේ Tamante මේක ගන්න. නමුත් මෙතුමා එහෙම නැහැ. මෙතුමා හැමතිස්සෙම කතා කරන්නේ අපි සාමූහිකයක් වශයෙන් එකතු වෙලා කොහොමද මේ concept එක ඉස්සරහට ගෙනියලා රටට අවශ්‍ය පොහොර කාබනික පොහොර අවශ්‍යතාවය අපි සපුරන්නේ කොහොමද කියලා. ඒකත් එක්ක මම අපි ලොකු අත්වල බැඳගෙන ලොකු ගමනක් යන්න මෙතුමා අපිට සහයෝගය පළ කරා. ඒකත් එක්ක අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා. අපේ මේක වැඩි දියුණු කරගෙන ඉස්සරහට ප්‍රොඩක්ෂන් එක ගොඩක් වැඩි කරලා මේ ව්‍යාපාරය මෙතුමත් එක්ක ඉස්සරහට සාර්ථකව කරගෙන යන්න. බොහොම ස්තුතියි. ඉතින් අපි ආරාධනා කරන ඔබටත් අපේ ආයතනයත් එක්ක එකතු වෙලා
මේ ආයතනය වගේ ඒ වගේම ඉදිරියේදී අපේ තියෙන ප්‍රමිතියෙන්ම යුක්ත හොඳම කාබනික පෝර අපි හැමදාම කියන්නේ vermicompost එක තමයි අපිට කියන්න පුළුවන් හොඳම කාබනික පෝර එක. ඉතින් ඉදිරියේදී මේ ලෙස්ලිස් ආයතනයෙන් ඒ නිකුත් කරන කාබනික පෝර එකම ඒ vermicompost එකම ඒ ප්‍රමිතියෙන්ම ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. එතකොට මේ ලංකා බයොටික්ස් ෆාම්ස් ආයතනයෙන් කැස්පෑව ආශ්‍රිතව තමයි ඒගොල්ලන් නිෂ්පාදනය සිද්ධ වෙන්නේ. ඒ ප්‍රදේශයේ අයට පුළුවන් හොඳම තත්ත්වයේ කාබනික පෝර එකක් ඉදිරියේදී ලබා ගන්න. ඉතින් මම හැමෝටම ආරාධනා කරනවා අපේ ආයතනයත් එක්ක එකතු වෙන්න මේ කාබනික පෝර නිෂ්පාදනය මේ vermicompost නිෂ්පාදනය ඉගෙන ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ රටේම මේ තියෙන පෝර ප්‍රශ්නෙට උද්ඝෝෂණ කරන්න නැතුව ඇත්තටම උත්තරයක් සපයන්න පුළුවන් අනාගතයක් අපිට හදාගන්න පුළුවන්. අපි හැම වෙලේම බලන්න ඕන අපි වසවිස කනවාද එහෙම නැත්නම් හොඳ දෙයක් කනවාද කියලා. මම හැමදාම කියන දෙයක් තමයි අපි ඖෂධ ආහාරයක් කරගන්න නැතුව අපි ගන්න ආහාර ඖෂධයක් කරගමු කියලා. ඉතින් ඒකට හොඳම අවස්ථාව තමයි මේ පෝර නිෂ්පාදනය ඉගෙනගෙන මේ පෝර නිෂ්පාදකයෙක් වෙන එක, ඒ වගේම පෝර නිෂ්පාදනය කළ කාබනික නිෂ්පාදනයක් ඉදිරිපත් කරන එක. ඉතින් ඒ සඳහා අපිත් එක්ක අත්වල බැඳ ගන්න කියලා ආරාධනා කරනවා. ඔබ සැමට සුබ දවසක්.